දවසක් බැබුන් ටීම් එකට ජීවිතේ ආපු හොඳම ආරංචි එනවා. බඩේරුඟ ෆාම් එකේ අයිතිකාරයා මලා කියලා. උන් ගිහිල්ලා බැලුවා සිරා මැරිලා. දැන් මුන්ට ආව සන්තෝෂයක්. දැන් ඉතින් අපි බඩේරුඟු කරලක් කනකොට රතිඤ්ඤා දාන්න පොරවල්ලා නෑ. උගුල් අටවන්න බඩු නෑ. අයිතිකාරයා මැරිලා. දැන් වෙනද වගේ බයෙන් වටපිට බල බල බඩේරුඟු හොරෙන් කන්න ඕනේ නෑ. කිරි රහට තියෙන ඒවා තියෙනවා, මෝරපුවා තියෙනවා, මැද හරි ඒවා තියෙනවා. හරි තම්බපු ඒවා තියෙනවා. තම්බපු ඒවා නෑනේ මං බඩේරුඟු ෆාම් එකක. කාලෙත් එක්ක බඩේරුඟු ටික ඉවර වුණා. කන්නේත් ඒත් එක්කම ඉවර වුණා. දැන් බලන් ඉන්නවා ඊළඟ කන්නේ ආවා. කිසිම දෙයක් වෙන පාටක් පේන්නේ නෑ. පස් පෙරලන්න කවුරුවත් ආවෙත් නෑ. බඩේරුඟු ඇට ඉහින්න කවුරුවත් ආවෙත් නෑ. වෙනදා තියෙන ඇක්ටිවිටි මුකුත් වෙන්නේ නෑ. අයිතිකාරයා මැරිලා. බැබුන්ලට මතක් වුණා. දැන් මේ ෆාම් එකේ බඩේරුඟු වලට තව කන්නයක් නෑ. ඒ කතාව ඉවරයි. හරි. උන්ට තේරෙන්න ගත්තා. වෙනද හොරෙන් හොරෙන් කාපු ටිකවත් කන්ඩ බඩේරුඟු නැහැ කියලා. සමහර වෙලාවට අපි රස්සාව කරන තැන, අපේ කර්මාන්ත ශාලාවේ හෝ කොහේ හෝ. හරි. සමහර විටක අපිව පාලනය කරන, අපිව බලා ගන්න තාත්තා අම්මා හෝ නිකන් හිතන්න පොඩ්ඩක්. අපි හිතනවානේ මේ එතනින් ගැලවුණාම නිදහසක් නිදහස් කියලා. ඔව්. ඔබට මට එක දෙයක් අමතක වුණා. නරකම ස්වභාවයෙන් ආවත් සමහර මිනිස්සු අපිට අවශ්‍ය දේ ප්‍රොවයිඩ් කරලා අපිව බලාගෙන තියෙනවා. බලන්න අපි ජීවත් වෙලා තියෙන්නේ ඒ මිනිස්සු නිසා. පොඩ්ඩක් කල්පනා කරලා බලන්න. බඩේරුඟු පාත්ති අයිතිකාරයා මැරෙන එකට කැමති ඇති. හැබැයි අයිතිකාරයා නැති වුණාම බඩේරුඟු වවන්න කෙනෙක් නැති එක ගැන ඔබ කල්පනා කරාද?